යෝ යෝ මගේ උන් සෙට් එක ඉතින් මොකද වෙන්නේ? අහා ඔන්න තමයි ජැම්මට ආවා මිස්ටර් ගේමින් ධනු තාත්තලාට සුපිරිම සිදුරු පට්ට වදින වීඩියෝ එකක් අරගෙන. ඉතින් මචං තම්නේල් එකෙන් දකින්න දැන් උඹලා කියන්නේ වීඩියෝ එක මොකද්ද කියලා. දැන් උඹලාට කියලා දෙන්නම් මචං, හැකෙක් හරි පැනල් හරි බල්ලෙක් හම්බ වුණොත් අපි මොකද කරන්න ඕනේ මචං? අපි ඌට කරන්න ඕනේ දේ මචං මේ සම්පූර්ණ වීඩියෝ එක පුරාම කතා කරන්න බලාපොරොත්තු වෙන් ඉන්නවා. ඉතින් මචං උඹලාට තියෙන්නේ මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා වීඩියෝ එකට සෙට් වෙන්න විතරයි. එහෙනම් මචං වීඩියෝ එකේ සෙට් වෙමු. උඹලා ඉතින් මචං දන්නවා කොහොමද මිස්ටර් ගේමින් ධනු කවදාවත් කුණු හarපා පාවිච්චි කරන්නේ නැති ළමයෙක් කියලා. ඉතින් මචං මං මාත් රිමෝට් දැම්ම මචං, ඌත් ඒ බල්ලත් මට මේ ඉමෝට් දානවා මචං. මට ඔක සෙට් වුණේ වර්ල්ඩ් එකේදී වර්ල්ඩ් එක කන්නේ මම පාර ඇවිල්ලා. ඉතින් මචං මොනවා කියලා කියන්නද මේ ගේම් එක ඉවර වෙන්න බෑ මේ මූ වගේ පරව සෙට් එකක් ඉඳා. ඉතින් මචං මූ ගාව සකුරා තියෙනවා. ඉතින් හිප් හොප් තියෙනවා, අම්මට සිරින ඇකවුන්ට් තියෙනවා. හැබැයි මචං ඇකවුන්ට් එකේ මුකුත් එක බරියක්වත් පෙන්නන්නේ නෑ. මං මචං අපි චැට් කරන වෙලාවල මං ඌට බැනලා චැට් දැම්ම ඔයා උඹලා පෙන්නන්නේ නෑ. චැට් කරන වෙලාවට බලපන් මචං උඹ 10 years 8 years old බං බලපන් ඔය ගෑක් එක පෙන්නන විදිහ. මචං මං මේ බොටාගෙනුත් ඉල්ලුවා මචං කස්ටම් එකක්. ඌ කස්ටම් එක ගහන්න බෑ කිව්වා මචං කස්ටම් සෙට් එක. ඒ ඉතින් මචං මොනවා කියලා කරන්නද මේ බල්ලෝ සෙට් එකකින් තමයි මේ ගේම් එකත් කැවෙන්නේ. ඉතින් මචං මං මුහුණට කරන වැඩේ උඹලාට තව මේ වීඩියෝ එකේම බලන්න වෙනවා. එහෙනම් මචං අපි යන් ඌට කරන්න ඕනේ මොකද්ද බලු ඩේ කියලා බලන්න. මචං වෙන මේ බොට් එකක් එකක් තියෙනවා මචං. අරකත් බොට් එක වෙන කතාව, මේකත් බොට් එක මචං. මේක සුපිරිම බොට් එකක්. මචං මං අර අයිඩිය මං කොපි කරලා මචං ඌට මං කෙලියා අම්මට සැරේ වෙන රිපෝට් තුනම ගැහුවා. තුනයි ගහන්න පුළුවන් මචං. මැච් එකේ හිටියොත් දැන් ගොඩක් ගහන්න පුළුවන් මචං. මේකේ තුනයි ගහන්න පුළුවන්. ඉතින් මචං මං උඹලා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා ඇති හැක් බල්ලගේ මේ අයිඩි එක. උඹලා මචං ඒකටත් ගිහලා රිපෝට් ගහපන්. මං අද උඹලාට ගෙන ආපු වීඩියෝ එක වෙන්නම ඉවර වෙනවා. හැමෝටම ජය වේවා. අපි ගියා.